අයිබවන් සුබ දැසනක් අද ජනවාරි මාසයේ 19 වෙනිදා විවේකීර්ති දවස අපි අද සූදානම් අද දවසේ පත්තර සමගින් ඔබත් එක්ක තොරතුරු බෙදා හදා ගන්නට සිංහල සහ ඉංග්‍රීසි පුවත්පත් ඇසුරෙන් අයිබවන් සංග සුබ දැසන අයිබවන් දිරිනි සුබ දැසනක් විවේකී කිව්වට ඉතින් ගෙදර ඉන්න අය තමයි දන්නේ විවේකයක් තියනවද කියන කාරණේ ඉදිරියට වෙනදට වැඩි සමහරලාට වැඩ වැඩි වෙන්නත් පුළුවන් කොමුණත් අදත් සතියන්ත ජාතික පුවත්පත් වලට අවධානය යොමු කරන්නට සූදානම් හඬපටවල කතා බහ තමයි හැම පුවත්පතකම වගේ මුල් පිටුවල අදත් වාර්තා වෙන්නේ හඬපටවලින් එළිවුණු පෞද්ගලික කාරණා පසකින් තැබ්බොත් මෙහිදී අධිකරණයට විනිසුරුවරුන්ට කළ කතා බහ ඒ වගේම ජ්‍යෙෂ්ඨ පොලිස් නිලධාරීන් සමග කළ කතා බහ මේ පිළිබඳව තමයි වැඩි අවධානයක් යොමු යුත්තේ මොකද නීතිය පසිඳලන ආයතන පිළිබඳ රටේ ජනතාවගේ විශ්වාසයක් නැතුව ගියොත් ඒ පිළිබඳ ලොකු ගැටලුකාරී තත්ත්වයක් තියෙනවා ඒ ගැන තොරතුරු කිහිපෙකුයි අපි මුලින්ම උපුටා ගන්නේ සිළුමිණ පුවත්පතේ තීන්දුව වෙනස් වෙලා නම් විනිසුරුවරුන් අත්අඩංගුවට රංජන් රාමනායක මන්ත්‍රීවරයාගේ හඬපටවලින් අනාවරණය වන අධිකරණ විනිසුරුවරුන් බලපෑම්වලට නතු වී නඩු තීන්දුව වෙනස් කර ඇති බව විමර්ශනවලින් තහවුරු වුත් ඔවුන් අත්අඩංගුවටගෙන නඩු පැවරීමට තීන්දුව වී තිබෙනවා ඒ අනුව ඉදිරි දින කිහිපය තුළ විනිසුරුවරුන් තිදෙනෙකු කොළඹ අපරාධ කොට්ටාසයට කැඳවා මේ සම්බන්ධයෙන් දීර්ඝ ලෙස ප්‍රශ්න කිරීමට නියමිතයි එසේ ප්‍රශ්න කිරීමට නියමිතව සිටින්නේ විශ්‍රාමික මහාධිකරණ විනිසුරු පද්මිනි එන් රණවක මන්ත්‍රීවරයාගේ හඬපට නිසාම වැඩතහනමට ලක්වුණු පද්දේගම් ප්‍රධාන මහේස්ත්‍රාත් ධම්මික හේමපාල සහ ඇඹිලිපිටිය මහාධිකරණ විනිසුරු ගිහාන් පිලපිටිය යන මහත්තුරුන් ඒ විනිසුරුවරුන්ගෙන් ප්‍රශ්න කිරීමෙන් පසු විමර්ශන උද්ෘතයන් නීතිපතිවරයාට යොමු කිරීමට නියමිත අතර එයින් පසු ලැබෙන උපදෙස්වලට අනුව ඉදිරි නෛතික පියවර ගන්නා බව උසස් පොලිස් නිලධාරියෙක් සඳහන් කළ බවයි සිළුමිණ පුවත්පත වාර්තා කරන්නේ සිළුමිණ පුවත්පතේම ඡායාරූපකයන්ට සූදානම් මේ ඡායාරූපයට නම් තියලා තියෙන මෙහෙම ඇත්ත එළියට රංජන් ඇතුළට ඇත්ත එළියට රංජන් ඇතුළට මේ ඡායාරූපේ මං හිතන්නේ කොණ්ඩේ හදාගෙන බොහොම හැඩවෙලා තමයි එතුමා අත්අඩංගුවට ගන්න අවස්ථාවේ ගියේ. නමුත් එකපාරටම දැන් මේ කොණ්ඩේ නැති වෙලා තමයි මේ ඡායාරූපේ ඉන්න දකින්න ලැබෙන්නේ. අපි යනවා දිවයින පුවත්පතට දිවයින ඉරිදා සංග්‍රහයේ ප්‍රධාන තොරතුරු ආන්දෝලනාත්මක නඩු තීන්දුව දුන් විනිසුරුවරුන්ගෙන් දුරකථන පරීක්ෂාවට. දුමින්ද සිල්වා මරණ දඬුවම, බැසිල් නාමල් යෝෂිත රිමාන්ඩ් කිරීම, සිල් රෙදි නඩුව හිටපු ජ්‍යෙෂ්ඨ හමුදා සහ පොලිස් නිලධාරීන් සිරගත කිරීම. යහපාලන ආණ්ඩු සමයේ විභාග වූ ආන්දෝලනාත්මක නඩු කටයුතු සඳහා රංජන් රාමනායක හිටපු රාජ්‍ය ඇමතිවරයාට අමතරව තවත් මැති ඇමතිවරුන්ගෙන්ද අධිකරණ විනිසුරුවරුන්ට දුරකථන මගින් බලපෑම් එල්ලුවේ දැයි සොයා බල ලෙස අගවිනිසුරු සහ නීතිපතිවරයාගෙන් ඉල්ලා සිටීමට වත්මන් රජයේ තරුණ මැති ඇමතිවරුන් කණ්ඩායමක් සූදානම් වන බවයි ඒ විදිහට අද තොරතුරු වාර්තා කරන්නේ. ටිකක් වෙනස් විදිහේ ඡායාරූපයක් එක්ක මෞබිමත් තොරතුරක් වාර්තා කරනවා මේ ගැනම. අඹේ පිටියට කළ දේ කරනවා කියා විනිසුරු පිලපිටියට රංජන්ගෙන් මරණ තර්ජන. ආන්දෝලනාත්මක හෙළිදරව්වක් තමයි මේ විදිහට මෞබිම කරන්නේ. ගෝඨාභය මහින්ද ඇතුළු විපක්ෂ ප්‍රබලයන් හමුදා පොලිස් බුද්ධි හිටපු ලොක්කන් ප්‍රසිද්ධ හිමියරුන් හිරේ දාන්න කියලා ජංගම නිල පෞද්ගලික සහ අධිකරණ කාමරයේ දුරකථනවලට කතා කරලා රංජන්ගේ කීමට දිල්රුක්ෂිත් ගෙදරට ගිහින් බලපෑම් කරලා ලිපිවලු තර්ජනය කරලා ඝාතන කුමන්ත්‍රණයකුත් හෙළිවේ. දරුවන් ගැනත් අනතුරු අංගවල මේ විදිහට ආන්දෝලනාත්මක හෙළිදරව්වක් මෞබිම් පුවත්පත මේ පිළිබඳව සිදු කර තිබෙනවා. ඔව් මේ ගැන අද Sunday Observer පුවත්පතත් ප්‍රධාන සිරස්තලයේ විදිහට තොරතුරු වාර්තා කරන ඉන්ෆ්ලුවෙන්සින් කෝට් මැජිස්ට්‍රේට් පිලපිටිය රිෆියුස් ඇලිගේෂන් කියලා යද වාර්තා වෙන තමන්ට ලැබුණු චෝදනා සම්බන්ධයෙන් අදහස් දැක්වීමක් පිලපිටි මාත්ම සඳහන් කළ තිබෙනවා. මේ ගැනයි අද වාර්තා වෙන්නේ. ද ෆෝමර් කොලඹෝ චීෆ් මැජිස්ට්‍රේට් ගිහන් පිලපිටිය who has been implicated by the Ranjan tape says that despite death threats against his family he did not let UNPMP Ranjan Ramanayake influence the court proceedings kelai adawartha wenne winisura pilipiti mata sadhana kala thiyena kisi lesakinmat Ranjan Ramanayake mahatata adhikarna thiyindu walata taman atadamimata ida dunne naha namuth me marana tarajana nisa thamai tamanta wenna deyak sidu kirimata sidubune kena karanawa thamai hethu dakwimak washeen winisura waraya melesa wartha kala thiyenne හොඳයි අපි අනට සූදානම් විකල්ප පුවත්පතක් ලෙස රාවේ පුවත්පතය අද ගැන වාර්තා වෙන තොරතුරු කිහිපයකට විනිසුරු ධම්මිකගේ වැඩ තහනම ගිහාන් ගැන නිර්දේශ ජනපතිට රංජන් රාමනායක මන්ත්‍රීවරයා සමග දුරකථන සම්බන්ධවලට සම්බන්ධ වූ බව කියන විශ්‍රාමික මහාධිකරණ විනිසුරු පද්මිනි රණවක ගුණතිලක ඇඹිලිපිටිය මහාධිකරණ විනිසුරු ගිහාන් පිලපිටිය හා බද්දේක මහේස්ත්‍රාත් ධම්මික හේම්පාලගෙන් කට උතර ලබා ගන්නා ලෙස නීතිපතිවරයා කොළඹ අපරාධ කොට්ටාසයට අධ්‍යක්ෂවරයාට දැනුම් දුන් බව අද රාවේ පුවත්පත වාර්තා කරද්දී රාවේම තවත් තොරතුරක් තියෙනවා. ඒ තමයි මේ පෞද්ගලිකත්වයේ සහ මේ දුරකථන සංවාද පිළිබඳව කතාබහත් එක්ක මේ පෞද්ගලිකත්වයේ සම්බන්ධ නීති රීති ගැනත් යම් ආකාරයක සංවාදයක් ඇති වී තිබෙනවා.
පෞද්ගලිකත්වයෙන් රකින්න විවස්ථාවේ නීති නෑ. රාවේමයි මේ විදිහට සටහන් කරන්නේ. ආණුක විවස්ථාවේ සඳහන් මූලික අයිතිවාසිකම් යටතේ හෝ වෙනත් පනතක් යටතේ හෝ පුද්ගලයෙකුගේ පෞද්ගලිකත්වය ආරක්ෂා කිරීමට ප්‍රතිපාදන නොමැතිවීම බරපතල අඩුවක් බව නීතිඥ නිමල් පුංචිහේවා ප්‍රකාශ කර තිබෙනවා. මැතිවරණ කොමිසමේද නීති අධ්‍යක්ෂවරයා වන ඔහු මේ බව සඳහන් කළේ රංජන් රාමනායක මන්ත්‍රීවරයා පටිගත කර තිබූ විවිධ පුද්ගලයන්ගේ පෞද්ගලිකත්වයේ හෙළිදරව් කරන සම්බන්ධ පිළිබඳ නීතිමය තත්ත්වය පිළිබඳ විමසීමේදී අපි වැඩසටහන මේ පුවත්පත් තොරතුරු ආරම්භයේදී කිව්වා මේ පෞද්ගලික කාරණාවලට වැඩිය රටට වැදගත් වෙන්නේ මේ අධිකරණයට විනිසුරුවරුන්ට ඒ වගේම උසස් පොලිස් නිලධාරීන්ට මේ ආකාරයෙන් සිදු කළ බලපෑම මේ ගැන තමයි අපි අද වැඩි වශයෙන් අවධානය යොමු කළේ. Individual incidents should not be used to attack judiciary. BASL කියලා අද Sunday Observer පුවත්පතේ ඇතුළේ පිටුවක මේ කාරණා වාර්තා වෙන්නේ. The Bar Association of Sri Lanka stated that individual incidents should not be used to attack the entire judiciary while urging its members to refrain from making comments with regard to ongoing cases කියලා අද වාර්තා වෙන්නේ. Sri Lanka නීතිඥ සංගමයේ සඳහන් කර තිබෙන්නේ මේ වන විට මේ සිදුවීම් තිබෙන එක් කාරණාවක් මුල් කරගෙන සියලුම නීතිඥවරුන්ට සහ අධිකරණයට චෝදනා එල්ල කිරීම සාධාරණ නැහැ කියන කාරණාව තමයි ශ්‍රී ලංකා නීතිඥ සංගමයේ පෙන්වා දෙලා තිබෙන්නේ. ඇතැම් විනිසුරුවරුන් හෝ ඇතැම් නීතිඥයන් මේ කාරණාවල සම්බන්ධ වුණත් සමස්ත අධිකරණයටම මේන් චෝදනා එල්ල කිරීම වැරදි කියන කාරණාව තමයි ඔවුන් මෙලෙස පෙන්වා දෙලා තියෙන්නේ. හඬපට නිසා ලංකාවේ උද්ගත වෙලා තියෙන තත්ත්වය ගැනයි අපි මේ විදිහට කතා කරේ. දැන් මේ හඬපටයක් නිසා යුක්‍රේනෙට වෙලා තියෙන්නේ මොකක්ද කියලා අපි බලමු. ඒ ගැන සිරිමිණු පුවත්පත වාර්තා කරනවා මේ විදිහට. හඬපටයක් නිසා යුක්‍රේන අගමැති ඉල්ලා අස්වේ. යුක්‍රේන ජනාධිපතිවරයා විවේචනය කළ හඬපටයක් සමාජගත වීම නිසා යුක්‍රේන අග්‍රාමාත්‍ය ඔලෙක්සි හොන්චාක් සිය දුරෙන් ඉල්ලා අස්වේ තිබෙනවා. රටේ ආර්ථිකය සම්බන්ධයෙන් ජනාධිපතිවරයා කිසිවක් නොදන්නා බව ඔහු විසින් පවසන ලද හඬපටයක් මෙසේ සමාජයට පැමිණ තිබෙනවා. තමන් සිදු කළ ප්‍රකාශයක් සැලසුම් සහගතව සංස්කරණය කර මෙසේ මුදාහැර ඇති බවත් ඒ කිසියම් පිරිසක් විසින් සංවිධානාත්මකව සිදු කළ ක්‍රියාවක් බවත් අගමැතිවරයා මේ සම්බන්ධයෙන් අදහස් දක්වමින් පවසා තිබෙනවා. කොහොමුණත් මේ හඬපටය එළියට ආවට පස්සේ යුක්‍රේන අගමැති ඉල්ලා අස්වෙලා. අපි යනවා දැන් ලංකාදීපයට. ලංකාදීප පුවත්පතේ පළවෙන තොරතුරක් වෙත මේ එක්සත් ජාතික පක්ෂයේ නායකත්ව අර්බුදය පිළිබඳ දැන් ජනාධිපතිවරණයෙන් පස්සේ ජනාධිපතිවරණයට පෙරත් කතා බහට ලක්ුණා. ඒ ගැන තොරතුරු කිහිපයක් මත ජාතික පුවත්පත්වල වාර්තා කර තිබෙනවා. මේ විදිහට රනිල්ද සජිත් තීන්දුව කල්යයි මේ ලංකාදීපයේ ඒ තොරතුරු වාර්තා කරන ආකාරය. එක්සත් ජාතික පක්ෂයේ නායකත්වය පිළිබඳ ප්‍රශ්නයට ඉදිරි සති දෙක ඇතුළතදී විසඳුමක් ලැබෙන වෙතැයි ඒචාපාරංචි මාර්ග සඳහන් කරනවා. මේ පිළිබඳ තීන්දුවක් ගැනීම සඳහා ඉක්ුත් බ්‍රහස්පතින්දා සන්ධ්‍යාවේ ඒචාප මන්ත්‍රී කණ්ඩායම රැස්වුවද ගාලගෝට්ටියක් මැද එම රැස්වීම අවසන් වූ බවයි ලංකාදීපයේ ඒ ගැන තොරතුරු වාර්තා කරන්නේ. දිවයින පුවත්පතෙත් මේ ගැන තොරතුරු කිහිපයක්ම තිබෙනවා. ඒ තමයි 2023 තෙක් රනිල් ඒචාප නායක එක්සත් ජාතික පක්ෂ නායක හිටපු අගමැති රනිල් වික්‍රමසිංහ මහතා 2025 වසරේදී ක්‍රියාකාරී දේශපාලනයෙන් සමු ගැනීමට තීරණය කර තිබෙනවා. කොමුණත් 2023 දක්වාම ඔහු එක්සත් ජාතික පක්ෂයේ නායකයා ලෙස කටයුතු කරන බවයි දිවයින පුවත් වාර්තා කරන්නේ. ඒ වගේම සජිත්ගෙන් අලුත් සන්ධානයක් කියලා තොරතුරක් වාර්තා වෙනවා. විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා එක්සත් ජාතික පක්ෂ පෙරමුණේ දේශපාලන පක්ෂ නායකයන්ද ඒකරාශී කරගනිමින් පුළුල් දේශපාලන සන්ධානයක් පිහිටුවීමට තීරණය කර තිබෙන බවයි වාර්තා වෙන්නේ. ඒ වගේම පක්ෂයේ කැඩුවොත් නෙරපනවා කියලා තොරතුරක් දිවයිනෙම වාර්තා කරනවා. පක්ෂ ව්‍යවස්ථාව කඩ කරමින් වෙනම කණ්ඩායමක් ලෙස මැතිවරණය සඳහා ඉදිරිපත් වන සියලු දෙනාගේ පක්ෂ සමාජිකත්වය අහෝසි කිරීමට එක්සත් ජාතික පක්ෂයේ විසින් සැලසුම් කර ඇති බවයි මේ විදිහට තොරතුරු වාර්තා කරන්නේ. දැන් මේ නායකත්ව අර්බුදයේ ඒ විදිහට මතුවෙද්දී මේ නායකත්ව අර්බුදයේ නායකත්වයේ ඉල්ලීම මේ ගැටලුව පිළිබඳ රනිල් වික්‍රමසිංහ මහත්මයා මොන වගේ අදහසක්ද දරන්නේ? සතියා ගරුණ ඒ පිළිබඳව වාර්තා කරනවා මේ විදිහට. නායකත්වයේ සමග ගැටි කවුරුත් දිනුවේ නැහැ. මෙහෙම කියන්නේ රනිල් වික්‍රමසිංහ මහත්මයා. JR සමග රුක්මනු, ප්‍රේමදාස සමග ලලිත් ගාමිණිත් ගැටීමෙන් සිදු වූ දේ ගැන රනිල් වික්‍රමසිංහ මහත්මයා කියලා තියෙනවා. ප්‍රජාතන්ත්‍රවාදී ජාතික පෙරමුණේ නායකත්වයේ බහරගෙන මහමැතිවරණයේ මෙහෙවර ලෙස එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා කථානායක කරූ ජයසූරිය මහතාට මේ සතියේදී ආරාධනා කිරීමට සූදානම් වන බවයි සතියග අරුණ තොරතුරු වාර්තා කරන්නේ. මහා සංඝරත්නයේ සහ පක්ෂයේ නිලධාරී මණ්ඩලයේ කළ ඉල්ලීම මත පක්ෂ නායකත්වයේ මෙම ආරාධනාව සිදු කර තිබෙනවා. කොහොමුණත් එතුමා මෙහිදී මතක් කර තිබෙනවා JR සමග සහ ප්‍රේමදාස සමග ලලිත් යාමිනිත් ගැටුමෙන් ඇති වූ තත්ත්වයත් නායකත්ව අර්බුදයේ
අතීතයේ සිට එක්සත් ජාතික පක්ෂයේ කොහොමද පැවතුනේ කියන කාරණයක් මේ විදිහට මතු කරලා තියෙනවා. ඔම එක්සත් ජාතික පක්ෂයේ පක්ෂ නායකත්ව සම්බන්ධයෙන් අද සන්දේ ඔබ්සර්වර් පුවත්පතට තොරතුරක් වාර්තා කරනවා. රනිල් රිටේන්ස් UNP ලීඩර්ෂිප් කියලා මේ කාරණාව සම්බන්ධයෙන් තමයි අද වාර්තා කරන්නේ. ෆෝමර් ප්‍රයිම් මිනිස්ටර් රනිල් වික්‍රමසිංහ has decided to remain as party leader until the completion of his term in 2025. Vikramasinghe has said that the discussion regarding the change in the UNP leadership would be resumed in 2024 කියලා අද වාර්තා වෙන්නේ. තමන්ගේ පක්ෂ නායකත්වයේ දුර කාලය අවසන් වෙන 2025 වෙනතෙක් තමන් පක්ෂ නායකත්වයේ රැඳෙන්නවා කියන කාරණාව සහ මේ පක්ෂ නායකත්වය වෙනස් කිරීම සම්බන්ධයෙන් වෙන සාකච්ඡාවල ඉතුරු කොටස 2024 වර්ෂයේදී නැවතත් සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙනවා කියන කාරණාව තමයි රනිල් වික්‍රමසිංහ මහතා මෙහිදී සඳහන් කළා. තේන්නේ ඒ වගේම තමයි තවත් කාරණාවක් සන්ඩේ අයිලන්ඩ් පුවත්පතින් වාර්තා වෙනවා. UNP to contest general election under elephant symbol කියලා යද වාර්තා වෙන්නේ. Amidst the Sajith Premadasa's faction threatening to break away, the UNP said yesterday that it would contest the next general election under the elephant symbol and in partnership with like-minded parties කියලා යද වාර්තා වෙන්නේ. මේ පක්ෂ නායකත්වයේ සම්බන්ධයෙන් ගැටලුව කොයි ආකාරයට විසඳුණත් එක්සත් ජාතික පක්ෂය මීළඟ මහමැතිවරණයේදී ඡන්දයට ඉදිරිපත් වෙන තරඟ කරන්නේ අලියා සලකුණෙන් බව මෙලෙස සන්ඩේ අයිලන්ඩ් පුවත්පත ඔස්සේ වාර්තා කරනවා. හොඳයි, දැන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ වගේම ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ ඉදිරි මහමැතිවරණයේ මොන විදිහට තරඟ කරයිද කියන කාරණය පිළිබඳවත් බොහෝ විට දේශපාලන වේදිකාවේදී කරුණු මතුවෙන මාතෘකාවක්. බොහෝ විට මාර්තු මාසයේදී පාර්ලිමේන්තු විසුරුව හැරීම නියමිතයි. එහෙමනොත් අප්‍රේල් මාසයේදී මහමැතිවරණය පැවැත්වීමේ වැඩි ඉඩකඩක් තියෙනවා. ඒට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මුහුණ දෙන්නේ කොහොමද? මහමැතිවරණයට ශ්‍රී ලංකා නිදහස් පක්ෂ නාම යෝජනා පුංචි ඡන්දේ ප්‍රතිඵල අනුව ඉදිරි මහමැතිවරණයට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් අපේක්ෂකයන් ඉදිරිපත් කිරීමේදී නාම යෝජනා ලබා දෙනුවේ පසුගිය පළාත් පාලන මැතිවරණයේදී සිය මැතිවරණ බලප්‍රදේශවල ලබාගත් ඡන්ද සංඛ්‍යාව පදනම් කරගෙන බව ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මහලේකම් දයාසිරි ජයසේකර මහතා ප්‍රකාශ කර තිබෙනවා. ඒ වගේම ලංකාදීප පුවත්පතේ තොරතුරක් වාර්තා කරනවා. මහ ඡන්දයට ශ්‍රී ලනිපය ජනපති අගමැති හිටපු ජනපති සාකච්ඡාවෙන් පසු ඉදිරි මහමැතිවරණයට තරඟ කරන ආකාරයේ සම්බන්ධයෙන් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ සහ අගමැති මහින්ද රාජපක්ෂ යන මහතුරුන් සමග වෙනම සාකච්ඡාවක් පැවැත්වීමට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ දේශපාලන මණ්ඩලය තීරණය කර තිබෙනවා. ඉන් අනතුරුව ඒ ගැන තීරණය කිරීමටයි නියමිතව තිබෙන්නේ. පක්ෂ නායකත්ව පිළිබඳව කතාබහට ලක්වෙදී දෙමළ සන්ධානයේ නායකත්වය පිළිබඳව තොරතුරක් අද වාර්තා කර තිබෙනවා. ලංකාදීපයේ මේ විදිහට දෙමළ සන්ධානයේ නායකත්වය බාරගන්න සුමන්තිරන් සූදානම්. පක්ෂයේ බහුතර ඉල්ලීමක් කළහොත් පක්ෂ නායකත්වය භාර ගැනීමට සූදානම් බව දෙමළ සන්ධානයේ යාපනය දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී එම් ඒ සුමන්දිරන් මහතා කළ ප්‍රකාශයත් ලංකාදීපය අද වාර්තා කර තිබෙනවා. ඔ මේ කාරණාව සම්බන්ධයෙන් අද සන්ඩේ ටයිම්ස් පුවත්පතත් තොරතුරක් වාර්තා කළ තිබෙනවා. SFPers in move to shift Amaravira from Hambantura to Colombo. Hambantura district Sri Lanka Freedom Party heavyweight Mahinda Amaravira is in two minds whether he should contest the next parliamentary elections from his hometown itself or from Colombo කියලා යද වාර්තා වෙන්නේ. Mahinda Amaravira මහත්මා මේ වෙන විට අමාත්‍ය Mahinda Amaravira මහතා මේ වෙන විට අදහස් දෙකක ඉන්නවා. තමන් මීළඟ ඡන්දයේදී ඉල්ලුම් කරන්නේ Hambantura district කෙන්ද එහෙමත් නැත්නම් Colombo district කෙන්ද කියලා. පක්ෂ සංවිධායකයන් මේ වෙන විට ලිඛිතව දැන් ලියා තිබෙනවා අමාත්‍යතුමන්ට කොළඹින් මේ මෙවර ඡන්දය ඉල්ලන ලෙස. ඉතින් මේ වන විට තාමත් මේ සම්බන්ධයෙන් හරියට තීරණයක් අමාත්‍ය මහින්ද අමරවීර මහතාගෙන නැහැ කියන කාරණාව තමයි අද සන්ඩේ ටයිම්ස් පුවත්පතේ මෙලෙස වාර්තා කරන්නේ. ඔය විදිහට මහින්ද අමරවීර මහත්මයාට කොළඹින් ඡන්දය ඉල්ලන්න කියලා ඉල්ලීමක් එනකොට චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග හිටපු ජනාධිපතිනියට මොකද වෙන්නේ? අතනගල්ලෙන් චන්ද්‍රිකා විසිවේ. මේ විදිහට වාර්තා කරන්නේ අද මව්බිම් පුවත්පත. ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මධ්‍යම කාරක සභාවේ තීරණයක් තමයි මේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ අත්තනගල් ආසන සංවිධායකතුරුවෙන් හිටපු ජනාධිපති චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මහත්මිය ඉවත් කිරීමට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මධ්‍යම කාරක සභාව තීරණය කරලා තියෙනවා. දැන් අපි යනවා සිළුමිණ පුවත්පත. සිළුමිණ පුවත්පතේ වාර්තා වෙනවා මේ විදිහට තොරතුරක්. නොරොච්චෝලේ ගැටලුවට ජනපතිගෙන් විසඳුම්. නොරොච්චෝලේ තාප බලාගාරය හේතුවෙන් මහජනතාවට සිදු වූ හානිය පිළිබඳ ඒ ව්‍යාපෘතිය බහර සමාගම් සහ නිලධාරීන් කැඳවා විමසා එවැනි දේ යළි සිදු නොවීමට අදාළ උපදෙස් කඩමින් ලබා දෙන බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ප්‍රකාශ කර තිබෙනවා. ඒ වගේම අපි යනවා දැන් අරුණ පුවත්පතට. අරුණ පුවත්පතේ තොරතුරකට අරුණ පුවත්පතේ වාර්තා වෙනවා මේ විදිහේ තොරතුරක්. ඒ තමයි තෙල් මිල ඉහළ දමනවා වෙනුවට අය කරන බදු පහලට. මේ පිළිබඳව තොරතුරක් වාර්තා වෙන්නේ. ඉන්ධන මිල ඉහළ නොදමා
ඉන්දන සඳහා ආයකන බදු අඩු කිරීමට මුදල් අමාත්‍යාංශයේ අවධානය යොමු වී තිබෙනවා. ලෝක වෙළඳපොලේ ඉන්ධන බිල ඉහළ යාම හේතුවෙන් කංජිතිර නීතිකා සංස්ථාව සෑම ඉන්ධන නීතියකින්ම රුපියල් 10,000ක පාඩුවක් ලබන බව අමාත්‍යාංශය දැනුම් දී තිබෙනවා. ඒ පිළිබඳව අවධානය යොමු කරලා තෙල් මිල ඉහළ දමනවා වෙනුවට ආයකන බදු පහළ දමන්නට තීරණය කළා තියෙනවා. මේ ගැන අද ලංකාදීප පුවත්පතේ තොරතුරු මේ විදිහට වාර්තා කරනවා. තෙල් අලෙවි කරන්නේ පාඩුවට භාණ්ඩාගාරයට ගෙවන බදු අඩු කළොත් තෙල් සංස්ථාව ගොඩගත හැකි. මෙහෙම කියන්නේ මහින්ද අමරවීර අමාත්‍යවරයා. ඒ වගේම තවත් තොරතුරක් තියෙනවා. ඒ තමයි වැට් අඩු කළත් දුරකථන බිල එහෙමමයි. වැට් බදු අඩු කිරීමට ලක් කළා. නමුත් දුරකථන බදු සියලු දුරකථන ගාස්තු වලින් ණය කෙරෙන විදුලි සංදේශ බද්ද 25%කින් අඩු කිරීමට රජය ගන්නා ලද තීරණේ මෙතෙක් ක්‍රියාත්මක වූ නැතයි ජනතාව මැසිවිලි නගන බවයි ලංකාදීප පුවත්පත වාර්තා කරන්නේ. Power cuts likely from February to March if CPC restricts fuel supplies kala the Sunday Island puat patame karana vartha karane power cuts will have to enforced across the country from February or March if the Ceylon Petroleum Corporation restricts fuel supplies to the Ceylon Electricity Board senior engineers warned kala yada vartha wenne me unta anaturu angawimak sidu kala thibena February saha March kiyana maasawal wala viduli kappaduwa kathivime idakadak thibena bawa Sri Lanka Petroleum Corporation aayathane visin indana sapayima අඩු කරොත් එහෙම මෙලෙස විදුලි කප්පාදුවක් සිදු කිරීමට ඉඩ තිබෙනවා කියන කාරණාව තමයි පෙන්වා දෙන්නේ. මේ වෙන විට බලශක්තිය නිපදවීම ප්‍රධානතම මූලාශ්‍රය බවට පත් වෙලා තිබෙන මේ ජල විදුලි උත්පාදනය. නමුත් පෙබරවාරි සහ මාර්තු කියන මාසවල වල වර්ෂාව නොපැවතුනොත් වර්ෂාව ඇදහැළු නැත්නම් මෙලෙස විදුලි කප්පාදුවක් සිදු කිරීමට සිදු වෙනවා කියන කාරණාව තමයි පෙන්වා දෙන්නේ සිලෝන් පෙට්‍රෝලියම් සමාගම විසින්. ඔබ නැවතත් අද දවසේ පත්තර සමගින් ඊළඟට අපි අවධානය යොමු කරන්නේ ලංකාදීප පුවත්පත වෙතට. ලංකාදීප පුවත්පතේ පළවන ප්‍රධාන ප්‍රවෘත්තිය බුද්ධි අංශ පිළිබඳ පනතක් ගැන පසුගිය සතියේදී කතා බහට ලක් වුණා. ඒ ගැන මේ තොරතුර අලුත් පනතෙන් බුද්ධි අංශ සමාජිකයන්ට රැකවරණ. මෙරටදී හෝ ඉන් පිටතදී ශ්‍රී ලංකාවේ ස්වෛරී භාවයට බහුමික අඛණ්ඩතාවට හා ජාතික ආරක්ෂාවට තර්ජනයක් විය හැකි අවස්ථාවලදී බුද්ධි අංශවල ක්‍රියාත්මක වීමට හා බලාත්මක වීමට හැකි වනසේ නව නීතිමය ක්‍රමවේදයක් සකස් කිරීමට රජය තීරණය කර ඇති බවයි තොරතුරු වාර්තා කරන්නේ. ඒ අනුව අලුත් මේ පනතින් බුද්ධි අංශ සමාජිකයින්ට රැකවරණයක් ලැබෙන බව ලංකාදීප පුවත්පත අද තොරතුරු වාර්තා කර තිබෙනවා. කොමුනත් බුද්ධි අංශ පිළිබඳව පසුගිය කාලයේත් වැඩි අවධානයට යොමුණා. ඒ තමයි අප්‍රේල් 21 සිදු වූ අවාසනාවන්ත පාස්කු ප්‍රහාරයත් සමග මේ වගේ ප්‍රහාර වලක්වා ගන්නට බුද්ධි අංශ ශක්තිමත්ව තිබුණා නම් හැකියාව ලැබෙනු ඇති බවට බොහෝ දෙනෙක් විශ්වාසය පළ කළා. ලංකා විකල්ප පුවත්පත අද මේ ගැන තොරතුරක් වාර්තා කරනවා. මේ විදිහට බුද්ධි අංශ පෙන්වමින් ආණ්ඩුව මර්ධනයක කියලා ජාතික ආරක්ෂාවට ප්‍රමුඛතාව ලබා දෙන බව කියමින් රාජ්‍ය උත්තු සේවා සම්බන්ධ පනතක් ගෙනීමට ආණ්ඩුව සැලසුම් කර තිබෙනවා. මේ සඳහා වන යෝජනාවද මේ විදිහට කැබිනට් මණ්ඩලයට ගෙනවිත් ඊට අවශ්‍ය අනුමැතියද ලබාගෙන තියෙනවා. කොහොමනත් බුද්ධි අංශ පෙන්වමින් ආණ්ඩුව මර්ධනයක නිරත වෙනවා කියලා තමයි විකල්ප පුවත්පතක් විදිහට ලංකා පුවත්පත අද ඒ ගැන තොරතුරු වාර්තා කර තිබෙනවා. ශ්‍රීලන්ත දේ පුවත්පත වෙතට ඊළඟට අවධානය යොමු කරන්නේ ප්‍රධාන ස්ථල වෙතට BIA placed on alert mode virus scare for Lanka China travelers කියලා යද වාර්තා වෙන්නේ. ශ්‍රී ලංකාවේ ඉඳන් චීන දක්වා ගමන් කරන සියලුම ගුවන් මගින්ට මේ වනවිට අනතුරු ඇඟවීමක් සිදු කරලා තිබෙනවා. චීනයේ මේ වනවිට හඳුනා නොගත් වෛරසයක් පැතිර යන බවට මේ වෛරසය නිසා මේ වනවිට දෙදෙනෙක් මිය ගිහිලා තිබෙනවා. තවත් 12 දෙනෙකුට පමණ මේ ආසාදනය වෙලා තිබෙනවා. මේ හේතු නිසා දැඩි අනතුරු ඇඟවීමක් කරලා තිබෙනවා ශ්‍රී ලංකාවේ ඉඳන් චීනයට ගමන් කරන ගුවන් මගින්ට. චීනයේ ජනාකීර්ණ ප්‍රදේශවලට යනවා නම් මුහුණු ආවරණයක් අනිවාර්යයෙන්ම පැරඳගෙන යා යුතු බවට තමයි වෛද්‍ය අනිල් ජාසිංහ මහතා තමයි මෙලෙස වැඩිදුර අනතුරු ඇඟවමින් මේ සම්බන්ධයෙන් අදහස් දක්වා තියෙන්නේ. අපි යනවා දැන් දිවයින හිරිදා සංග්‍රහයට. දිවයින හිරිදා සංග්‍රහයේ තොරතුරු දෙකකට ජනපතිගේ දෙවැනි විදේශ සංචාරයේ චීනයට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සිය දෙවැනි නිරස් විදේශ සංචාරය ලෙස පෙබරවාරි 2 සතියේදී චීනයට යාමට තීරණය කර තිබෙන බව දිවයින කියද්දී දිවයිනෙම වාර්තා වෙනවා. මේ විදිහේ තවත් තොරතුරක් අගමැතිගේ පළමු නිලස සංචාරයේ ඉන්දියාවට අග්‍රාමාත්‍ය තනතුරට පත්වීමෙන් පසු තමා ලබන 7 නිරස සංචාරයක් සඳහා ඉන්දියාව බලා පිටත් යන බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ප්‍රකාශ කර තිබෙනවා. ඔමේ සම්බන්ධයෙන් Sunday Island පුවත්පතත් අද වාර්තා කරනවා. Mahinda to go to India and Gotabaya to China next month to maintain fine balance with two Asian giants කියලායි අද වාර්තා වෙන්නේ. ආසියාවේ බලවත් තුන් දෙනාත් සමග ශ්‍රී ලංකාවේ ආර්ථිකය සම්බන්ධයෙන් සාකච්ඡා කිරීම මූලික අරමුණ බවට පත් වෙලා තිබෙනවා. මේ සංචාරවල කියන කාරණා තමයි පෙන්වා දෙන්නේ. ඒත් එක්කම Ceylon Today පුවත්පත වාර්තා කරන
තවත් කාරණාවක් වෙතටයි අවධානය යොමු කරන්නේ. New drone laws to be introduced කියලායි අද වාර්තා වෙන්නේ. The government will introduce new regulations on drones by restricting their use in dangerous and restricted flying zones කියලායි අද වාර්තා වෙන්නේ. මේ drone යාත්‍රා භාවිතා කිරීමේදී යම්කිසි අලුත් නීති රීති පද්ධතියක් හඳුන්වා දීමට බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම අවදානම් සහගත සහ වැඩිපුර ජනාකීර්ණ ප්‍රදේශවල මේ drone යාත්‍රා භාවිතා කිරීමේදී සැලකිලිමත් විය යුතු කාරණා හඳුන්වා දෙන බව තමයි මෙලෙස වාර්තා වෙන්නේ. හොඳයි, අපි යනවා දිවයින පුවත්පතට. නැවතත් මේ උපාධිධාරීන් සම්බන්ධ ගැටලුවක්. උපාධිධාරී ගුරු ගැටලුවලට ජනපති කොමිසමක් ඕනේ. විදුහල්පති හා ගුරු සංගම් එකපතුව තමයි මෙහෙම ඉල්ලීමක් කරලා තියෙන්නේ. උපාධිධාරී ගුරුවරුන්ට සිදු ඇති බරපතල අසාධාරණයන් විමර්ශනය කිරීම හා සාධාරණ විසඳුමක් ලබා දීම සඳහා විශේෂ ජනාධිපති කොමිසමක් පත් කරන ලෙස විදුහල්පති හා ගුරු සංගම් එකපතුව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගෙන් ඉල්ලීමක් කර තිබෙනවා. ඒ වගේම මව්බිම පුවත්පතේ තවත් තොරතුරකට අපි යන්නට සූදානම්. මේ තමයි උපාධිධාරීන්ගෙන් මාර්තු 1 වෙනිදා සිට අයදුම්පත් කැඳවෙනවා. මේ රැකියා විරහිත උපාධිධාරීන්ට සුබ පණිවිඩයක්. ඒ තමයි රැකියා විරහිත උපාධිධාරීන්ගෙන් මාර්තු 1 වෙනිදා සිට රැකියා සඳහා අයදුම්පත් කැඳවීමට තීරණය කර ඇති බවයි උසස් අධ්‍යාපන අමාත්‍යවරයා මේ විදිහට ප්‍රකාශ කරලා තියෙනවා. අපි යනවා දැන් සිරිමුණි පුවත්පතේ වාර්තා වෙන තොරතුරු කිහිපයක් වෙත. ඒ තමයි හම්බන්තොටට අධිතාක්ෂණ සරසවියක් ලබා දීමට රජය තීරණය කර තිබෙනවා. හම්බන්තොට සූර්යව ඉදි කර ඇති තොරතුරු තාක්ෂණ උද්‍යානය උපයෝගී කරගනිමින් නව අධිතාක්ෂණික විශ්වවිද්‍යාලයක් ඉදි කරන බව උසස් අධ්‍යාපන තාක්ෂණ හා නවෝත්පාදන තොරතුරු හා සන්නිවේදන තාක්ෂණ අමාත්‍ය බඳුනු ගුණවර්ධන මහතා ප්‍රකාශ කර තිබෙනවා. ඒ වගේම පළවෙනි ශ්‍රේණියේ අවුල් විසඳන්න කමිටුවක් පත් කිරීමටත් රජය තීරණය කර තිබෙනවා. පාසල්වල පළවෙනි ශ්‍රේණියට සිසුන් ඇතුළත් කිරීමේදී පාසල් නොලැබීමෙන් සිසුන්ට අසාධාරණයක් සිදු ඇද්ද යන්න සෙවීමට අධ්‍යාපන ඇමති දලසලහ පෙරුම් මහතාගේ උපදෙස් පරිදි අභියාචනා කමිටුවක් පත් කර තිබෙනවා. මේ දවස්වල පළවෙනි ශ්‍රේණියට සිසුන් ඇතුළත් කර ගැනීම සිදු වෙනවා. ඒ ගැන උනන්දුවක් දක්වන පාසලක් නොලැබුණු අයට හොඳ ප්‍රවෘත්තියක් බවට ඒ තොරතුරු පත් වේ. ඔව්, සන්ධ්‍ය අපසෝපුවත්පත විතරයි මෙලඟට අවධානය යොමු කරන්නේ. හම්බන්තොට සූර්යව ප්‍රදේශ ඉදි කිරීමට බලාපොරොත්තු වෙන විශාලතම තොරතුරු තාක්ෂණ විශ්වවිද්‍යාලය සම්බන්ධයෙන් තමයි අද කරුණු වාර්තා වෙන්නේ. සූර්යව IT Park to be transformed into University City කියලායි අද වාර්තා වෙන්නේ. දකුණු ආසියාවේ විශාලතම තොරතුරු තාක්ෂණ විශ්වවිද්‍යාලය මෙලෙස අක්කර 1800ක පමණ ප්‍රදේශයක හම්බන්තොට සූර්යව ප්‍රදේශයේ දේශීය සහ විදේශීය ආයෝජකයින්ගේ ආයෝජන මත ඉදි කිරීමට බලාපොරොත්තු වෙනවා කියන කාරණාව තමයි මෙලෙස සඳහන් වෙන්නේ. එවකෙම තමයි මෙලෙස රජයේ විසින් ශ්‍රී ලංකාවේ අධ්‍යාපනයට මෙලෙස දායක වෙද්දී ශ්‍රී ලංකාවේ මේ නවක වදේ නිසා අධ්‍යාපනයේ හැර යන සිසු සම්බන්ධයෙන්ුත් අද වාර්තා වෙන අතරතුරක් Sunday morning පුවත්පතේ over 2000 students abandoned uni over ragging කියලායි අද වාර්තා වෙලා තිබෙන්නේ. මේ වෙනුවට සිසුන් 2000කට අධික ප්‍රමාණයක් මේ විශ්වවිද්‍යාලවල තිබෙන නවක වදේ හේතුවෙන් විශේෂයෙන් 2018 වර්ෂයේදී තමන්ගේ අධ්‍යාපනය හැර ගිහිලා කියන කාරණාව තමයි මෙලෙස පෙන්වා දෙන්නේ. ඉතමත් ඉක්මනින් අධ්‍යාපන අමාත්‍යාංශ විසින් මේ කාරණාව වැළැක්වීමට මේ තත්ත්වය වැළැක්වීමට ඉදිරි පියවර ගන්නා බව තමයි මෙලෙස සඳහන් වෙන්නේ. ඒ වගේම තමයි මේ විශ්වවිද්‍යාල හැරගිය සිසුන්ට ඔවුන්ගේ අධ්‍යාපන කටයුතු සම්පූර්ණ කිරීමට අවශ්‍ය ක්‍රමවේදයන් සකසනවා කියන කාරණාවත් මෙලෙස මේ ඔස්සේ සඳහන් කරලා තියෙනවා. මේ සඳහා විශේෂ කමිටුවකුත් පත් කිරීමට තීරණය කර තිබෙනවා විද්වත් මණ්ඩලයෙන් සමන්විතව. ඔව්, ඒත් එක්කම තවත් පුවතක් වාර්තා වෙනවා Sunday Observer පුවත්පතේ Rise in Dengue due to changing weather pattern කියලා යද වාර්තා වෙනවා. වෛද්‍ය අනුර ජයසේකර මහතා සඳහන් කරලා තිබෙන්නේ the rise in the number of dengue patients in the country especially during the past 2 months of 2019 කියලා යද වාර්තා වෙන්නේ. 2019 වර්ෂයේ අවසන් මාස දෙක තුරදී වැඩි වශයෙන් ඩෙංගු රෝගීන් ශ්‍රී ලංකාවෙන් වාර්තා වෙලා තිබෙනවා. විශේෂයෙන්ම මේ කාලගුණික වෙනස් වීම නිසා මේ තත්ත්වය ඇති වෙලා හොඳයි, අපි විශේෂාංග කිහිපයක් තෝරාගත්තා. මේක මේ ලංකාවේ තොරතුරක් නෙවෙයි, මේක මියන්මාරේ තොරතුරක් නැත්නම් බුරුමේ තොරතුරක්. නමුත් ලංකාවට වැදගත් වෙයි කියලා හිතන නිසා තමයි අපි තෝරාගත්තේ. සුපිරි කාර් වෙනුවට සරල කාර් හදාගන්න මියන්මාරේ මිනිස්සු තමයි මේ ලිපියේ ශීර්ෂ පාඨය විදිහට සටහන් කරලා තියෙන්නේ. බුරුමේට උරුම සරල තාක්ෂණයෙන් ප්‍රවාහන ගැටලුවට විසඳුම්. පාපැදි යතුරු පැදි සරල වාහනයක් වෙන හැටි, පාපැදි යතුරු පැදි වලින් වාහනයක් හදාගන්න හැටි, ඒ වගේම ලංකාවේ උපන් යකඩ මීහරකාට මියන්මාරයේදී වැඩ ගොඩක්, මේ ලෑන්ඩ්මාස්ටරේට ලබා දෙන වැඩ ගොඩ මේ කියවන්න වටින ලිපියක් බවට පත් වෙනවා. එරට ප්‍රධාන ගංගා සියල්ල මෙන් මේ ජල ප්‍රවාහන සේවාව එක් කරගෙන තියෙනවා. සියලුම ගංගාවන් එසේ බෝට්ටු යොදා ජල ප්‍රවාහන සේවාව පණ ගන්නවා ඇත්තේ සාමාන්‍ය බෝට්ටු එන්ජින් භාවිත කරමින් නොවේ. මියන්මාරයේ ජනතාව එම බෝට්ටු වලට සවි කර ඇත්තේ සාමාන්‍ය වතුර පොම්ප තමයි. මේ නිසා ඉන්ධන බොහොමයක්
ඉතිරි කරගන්නට හැකියාව ලැබෙනවා කියලායි සඳහන් කරලා තියෙන්නේ. යතුරු පැදි වලින් පා පැදි වලින් අපූර්වවට සකසාගෙන තිබෙන වාහන මේ විදිහට සුපිරි කාර් වෙනුවට සරල කාර් හදාගන්න මියන්මාරයේ මිනිසු ගැන ලිපිය කියවිය යුතුම ලිපියක් බවට පත් වෙනවා අදවසේ දීපුවත්පත්වල. ඒ වගේම තමයි අපි ලංකාදීප පුවත්පතේ වාර්තා වෙන තොරතුරක් මේක ටිකක් කනගාටුදායක තොරතුරක්. නව නිපැයුම් හයක් කළ තරුණයා අද කලකිරිලා. විකුම් සම්පත් දිමුල් ගස් තැන්න පිළිබඳව තමයි මේ විදිහට වාර්තා කරන්නේ. ෆයිනස් ශාකයෙන් පෙට්‍රල් හැදුවා ප්‍රාදේශීය ලේකම් මේක අනුමත කළේ නැහැ. මා හැදූ හෙලිකොප්ටරේ කුඹුර මැද දිරනවා. ඔහු කළ නව නිපැයුම් කිහිපයක ඡායාරූපත් එක්කයි මේ විදිහට වාර්තා කර තිබෙන්නේ. මං හිතන්නේ මේ නව නිපැයුම් ගැන අපි කොතරම් කතා කළත් වැඩක් නැහැ. අවසානයේදී මේ පිළිබඳව නිසි අවස්ථාවක් ලබා දෙන්නට අපේ රටේ ආයතන ක්‍රියාත්මක නොවෙනවා නම් මේ පිළිබඳව වැඩි අවධානයක් යොමු කළ යුතුයි. මොකද දක්ෂයන් ඕනෑ තරම් අපේ රටේ ඉන්නවා. දිලි ඔව් ක්‍රීඩා පිටුව වෙතට මීළඟට අවධානය යොමු කරන්නේ ශ්‍රීලංකාවේ පුවත්පතෙන් සිම්බාබ්වේ සීක් ෆස්ට් එවර් ටෙස්ට් බින් අගේන්ස්ට් ශ්‍රී ලංකා කියලා යද වාර්තා වෙන්නේ. සිම්බාබ්වේ සහ ශ්‍රී ලංකාව අතර ටෙස්ට් තරගය අදින් ආරම්භ වෙනවා. ටෙස්ට් තරග දෙකකින් සමන්විතයි. පළමු ටෙස්ට් තරගය අද ජනවාරි 19 වෙනිදා 23 වෙනිදා දක්වා, දෙවැනි ටෙස්ට් තරගය ජනවාරි 27 වෙනිදා 31 ඉක්මනින් බලන්න සූදානම් කාටුන් කිහිපයක්. මේ ලංකාදීප පුවත්පතේ පියල් සමරවීරගේ ලංකෝනිස් කාටුනය. මෙන්න කතාබහ. රංජන් රිමාන් භාරයට පත් වුණාට පස්සේ රෝහල් ගත වුණේ නැහැ. නළුවෙක් වුණාට අනෙක් දේශපාලකයන්ට තරම් ලෙඩකුගේ චරිතයක් රඟපාන්න බැරිද දන්නේ නැහැ. රංජන්ට ලෙඩකුගේ චරිතයක් රඟපාන්න බැරුව ඇති කියලා තමයි කියන්නේ. මෙන්න තවත් කාටුනයක් තෝරාගත්ත මේ පියල්ගේ කාටුනේ ලංකාදීප පුවත්පතේම. මෙන්න කාටුනේ තියෙන මේ විදිහට නායකත්වය කියන රෝදේ බැඳලා තියෙනවා කණුවක. බයිසිකලේ තියෙනවා අගමැති අපේක්ෂකත්වය කියන දේ පිටේ එල්ලගෙන තමයි මේ සජිත් ප්‍රේමදාස මහත්මයා යන්නේ. නමුත් නායකත්වය කියන රෝදේ ඒ බයිසිකලේ නැහැ. ඒ යනකොට කොහොම හරි යනකොට ඉස්සරහින් තියෙනවා මේ හාණ්ඩපට කියන කුණුගොඩ මහමැතිවරණේ ඈත තියෙනවා. මේ පිළිබඳව තමයි අද මේ විදිහට පියල්ගේ කාටුන්ෙන් අදහස් දක්වා තිබෙන්නේ. දැන් අපි යනවා හසන්ත විජේනායකගේ හුරේරා මේ සතියග අරුණේ. චන්ද්‍රිකා අත්තනගල්ල ශ්‍රී ලංකා නිදහස් පක්ෂ ධුරයනුත් ඉවත් කරලා මේ ගැන තොරතුරු අපි කිව්වා. අවුලක් නැහැ, චන්ද්‍රිකාගේ එජාපා අත්තනගල්ල සංවිධායකම තියෙනවනේ කියලයි තොරතුරු වාර්තා කරන්නේ. අද ඒ අපි තෝරාගත්තේ හසන්ත විජේනායකගේ හුරේරා කාටුනේ. හොඳ එහෙනම් කාටුනගත් එක්ක මාදට උදාවසේ පත්තර සමගින් අපි ඔබගෙන් සමගන්නයි මේ සූදානම් වෙන්නේ. නැවතත් සුපුරුදු විදිහටම හෙට හමු වෙන තෙක් ප්‍රාර්ථනා කරනවා. ඔබට සුබ දවසක්. අයිබෝවන්. අයිබෝවන්.